Batu cuk tak kan tu? Betam. Belal. Memang sarpein mahasiswin hasurunu labanne mana denumak ha palporudda ketiwe. Memang video narban uba wisin nisi denumak netiwe. Memang ide arthada beli min walakinelisa karunuko danwa sitimi. Apa itu hoka bisa ikhila? Apik iwal lor jentar mana anu? Oh, mekal ini anu atau mahari itu anu? Dah, um kawar bisa nanti bayar deh nanti. Nee, bayar lebih deh nanti. Jentar mana anu mihina? Mee niya lagi waktu sampai kala mana? Oh, mekal ini di me gollo me. Rata, jentar mana anu ahi kene? Rata tamai me gollo nge? Kriya siliu hasilin. Dawal kali itu tinno, namun rata tamai ආහාර හොයාගෙන එහාට මෙහාට යන්නේ මේ වගේ මේ දැල් කෑලි තමයි මේගොල්ලන්ට තියෙන මාරක මේ අර කුකුළු වදන ඉන්න එහෙම යයි කියලා ඔය දාලා තියෙනවා අපි දන්නේ නැහැ ඔහොම එකක් වෙයි කියලා ඕ මේවා මේ තියන්න එපා මේ අයින් වල අයින් කරලා දාන්න මේ වගේ දැල් ඉතාම අනතුරුදායකයි මේ සර්ප ප්‍රජාවට පැටළුනහම කවුරුත් නැණි ගලව ගන්න උදව් කරන්නවත් නැහැ ඉතින් ඕ ඉතින් අර හැකියාව තියෙන කෙනෙක් මෙහෙම ඇවිල්ලා මම කරන්නේ ඒක ගත්තොත් හොඳයි මොකද Ini perlu kita ram putih lah, memang kerana dia bayar bayar. Ah. Negara picu nuti mood. Ia mak keran ni bay. Kata awak picu ni mana? Ni rent kapan ni kita mak keran lor. Untuk ramu peti lain. Ni mak galau lah, ingkaran mimi cuti dah lek. Oh dah mama ingkaran. Oh mimi kau hendai, mimi ni part dah lah hendai. Dan api iet me wage dalaka patula indala loku nayek beer gena awa talawata gihilla me ara gamana nagalanna patula ne sarpaya hitanne edila yanna ne ekeni beer enne tamai ayak dagalanne namuth eken thawa thawa patula inne ka tamai wenne lankawē dat kæti vishesha pahak apita hambena eyin ekkene tamai Harani dat kati ya. Tawa apit me wieli kalapi di hambe nama wairi dat kati ya. Pulli dat kati ya. Ewar ke dekat hambe no. Ini harani dat kati ya ke ane ita mahinsa ke nirwisa kan di ta iti wene sarpe. Mikul no me wisa ne godak kai me agi me iri rata wa dek kam pasi bayi wene no. Wisa sahita sate kela hitala. Ini samahara me sata ta ma pila ki no. Oh, maapila kayaknya titah mahinsa ke satek, mesatat, eva gema mea nirwisa deh. Maapila kayaknya sulwisa kan di rai tikeni. Evo nada me kantwat, ema haniya kwe na satek nih.
batu cuttak gandu katami melal berapa bella lage irawe lan tibbe e antime chalane tika tama samahara lata me wenne eken meya adapana vela aninne e walige kotasa antimeta hollanawa sata namuth habe meya gem tama harida spandane wenawa ena hadawata tama wala Ino ni, harus pandai nih Ino. Ino nanti sata, mi calonnya agne. Samaan ini, bagi satu unta, bagi anatura kunham ini, gudak, teraga nama orang ikhwan itu mah, durul lewe Ino. Diri ini kok net demand. Matro basket එකක් පොඩ්ඩක් ගන්න බලන්න පොඩි වාජනයකට Ini sarpea merila tama hiti harus pandani vitra yuni yan
චලනයක් සුදුනේ එයාට මම මේ CPR එහෙම නැත්නම් මේ අපි කුටිම ශ්වසනය එයාගේ හදවත තෙරපි වීම මගින් ඇති කරපු ශ්වසනයෙන් තමයි මෙයා නැවත ආපහු ජීවත් වුනේ. ඒ දැන් ඒ සතා අල්ලනකොට චලනයක් නැහැ. දැක්කනේ එයාගේ දිව පැත්තකට එළියට ඇවිල්ලා තිබ්බේ. එයාට ඉක්මනට ඒ ශ්වසන පහසුකම ලබා දුන්නට පස්සේ නැවත ආපහු ප්‍රකෘති තත්ත්වෙට ටික ටික ආවයි. මේ සත්වන්ගේ ස්වභාවය එහෙමයි. පැන පැන දෂ්ට කරන්න උත්සාහ කරන. ඒ කියන්නේ දෂ්ට කිරීමක් නෙමෙයි හපා කෑමක් නේ කරන්නේ. ඔව්. දැන් බලන්න මේ අද මේක හරි විශේෂයි. දැන් මේ සතා ඇත්තටම මැරිලා හිටියේ. කිසිම චලනයක් නැහැ. මම අර මෙතන ලඟ වෙනකොට වලිගයේ විතරක් යන්තම් වනවන හිටියේ. රැහන් වලට හොඳටම හිර වෙලා දිවත් එළියට අරගෙන එළියට පැත්තකට වැටලා හිටියේ. ඔව්. දැන් බලන්න පුළුවන්. කෘතිම ශ්වසනය දුන්නට පස්සේ දැන් සතා යථා තත්ත්වයට පත් වෙනවා. නෑ. දැන් අපිට ඔය වගේ අවස්ථාවල ඕනම කෙනෙකුට මේ අපි ඇත්තටම බාහිරින් බැලුවාම මැරිලා වගේ පේන්නේ. හැබැයි යාගේ නාඩි වැටෙනවා නะ. යාගේ හෘද ස්පන්දනේ වෙනවා නะ. අපිට පුළුවන් උත්සාහ කරලා ඒ සතාගේ ජීවිතේ නැවත අරගන්න. නැති ටික වෙලාවක් යනකම් සතා ප්‍රකෘති තත්ත්වයට එන්නේ මොකද දැන් සමහර විට මේ සතා ඊයේ රෑ වෙලා තමයි දැලේ පැටලෙන්නේ. ඔව් දැලේ පැටලුණාට පස්සේ එයා උත්සාහ කරනවා දැලෙන් මිදෙන්න. හැබැයි ඒ කොච්චර උත්සාහ කරත් නැවත නැවත දැලේ පැටලෙන එක තමයි වෙන්නේ. ඔය වගේ අර කුඩා ප්‍රමාණයේ මේ කොටුව තියෙන දැල් ඉතාම අහිතකරයි මේ සත්තුන්ට. විස වුණත් විස නැති වුණත් ඉතින් මේ අතාරලා දාන්න බෑ මේ ජීවිතනේ. ඔව් මට නම් මේ සත්තු ගොඩාක් වටිනවා. මොකද මේ සර්පය කියලා කියන්නේ අපේ පරිසරයට ජීවත් වෙන්න මොන සත්ව කොටසද? නමුත් අර දකින හැමෝම හිතන්නේ මේ ඔව් දැන් තුන් හතර දෙනෙක් ඇවිල්ලා කිව්වා ගහලා මරලා විසිතරපිය. ඒකෙන් පාවුනකින් කොච්චර නත් අපි ඉතින් දන්නවනේ මේ කියලා ඉතින්. ඒ කියන්නේ ගහලා මරන්න කියලා කිව්වා. ඔව් ඉතින් කීප දෙනෙක් කිව්වා මරලා විසිතරපිය ඔ මේ විසිතරපිය. දැන් බලන්නකෝ දැන්. මර බස්සෙන් එන්නේ සම මිනිත්තු පහක් ප්‍රමාද වුණා නම් සතා මැරෙයි. ඔව් මන්නා මිස අතරේ නැත්තරම. දැන් අපි අල්ලන කොට කිසිම චලනයක් උනේ නෑ. මන්නා මිස අතරේ උමනේ. තවත් අවස්ථාවක් ලැබුණා සතාට ජීවත් වෙන්න පේනවනේ. ඔව්. එනවා නේද මිනිත්තු පහක ප්‍රමාදයකින් තව පොඩ්ඩෙන් සතාගේ ජීවිතේ නැති වෙන්න තිබ්බේ. අවශ්‍ය වෙලාවෙම ඇවිල්ලා සතාට පිහිට වුණ නිසා සතා ජීවත් වෙනවා. ඉතින් කුඩා වුණත් මේ ජීවිතයක් තාම වටිනවා. අරණිතක් කැතියි. මේ සතා විස සතෙක් නෙමෙයි. ගොඩක් අය මෙයාගේ මේ බාහිර ස්වරූපය නිසා බයයි. මරන්න උත්සාහ කරනවා. ඉතින් දැල්වල පැටලලා හිටියත් ඇතමෙක් ඇවිල්ලා ඒත් මරන්න උත්සාහ කරනවා. කොයිම වෙලාවකත් එවැනි දේවල් කරන්න හොඳ නැහැ. මිනිස්සු විසින් අපි කරන්න ඕනේ මේ සත්තුන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න එක. හරියනම් ගොඩාක් ස්තුතියි සතා ගැන දැනුවත් කරාට. මේ ඒ නිසා ඉතින් අද දවසේ මෙයාගේ ජීවිතේ බේර ගන්න පුළුවන් වුණා. ඔව් යාර තමයි ඉතින් තියෙන ඉතුරු අර සම්භාව අරගෙන යන්න. අර දැල් තියෙනවා ඉවත් කරලා දාගන්න. අර අර නිල් පාට දැලක් දාගත්තනම් හරි එතන ඒ කෑල්ල අයින් කරලා දාන්න. නැවතත් ආයෙ සතෙක් පැටලෙන්න පුළුවන්. මාපිල්ලු කියන්නේ ඉතාම අහිංසක සත්තු. හරි වතුර ටිකකුත් බිව්වා. දැන් හරි. අරි එනම් මම යවර ගෙන යන්න. මේ වගේ සත්තු එන්න පුළුවන් බය වෙන්න එපා. සතෙක් දැක්කොත් පින්තූරයක් අරගන්න WhatsApp එකට දාන්න හඳුනා ගන්න. කිසිම සර්පෙක් මරන්න එපා.
අපි ඔය දවාලේ ජීවිතේ බේරගෙන ආපු සතා නේද? ඔව්. මොකක්ද යාගේ නම? අරනිදත් කැටියා. අරනිදත් කැටියා. දැන් ඔයා නිදහස් කරන්න දෙන්නේ. ඔව්. ඔය සතා අපි දෙලින් ගන්නකොට මෙරිලා වගේ හිටියේ. තාත්තා කොහොම හරි ආව නැවත ජීවත් කෙරෙව්වා. දැන් එහෙනම් කැලීට යවනු ඈ. යවන්න ඕම කොළ රුඩු අස්සෙට රිංග ගන්න. හොඳට හැදිලා ඉන්න සතේ. අපි ඉතින් මේ වගේ සර්පියෝ රැක ගන්න ඕනේ. ඔව්. මේගොල්ලෝ නිසා තමයි පරිසර සමතුලිතතාවය රැකෙන්නේ. රෑ වෙනකන් තියාගත්තේ මේගොල්ලෝ රෑටනේ එළියට එන්නේ. ඔව්. දවල් යවුවොත් එයාට අනතුරක් වෙන්න පුළුවන්. හරි. ඔන්න ගියා ඇතුළට. හරි. අපි යන් ගෙදර.